අයිබෝවන් හැමදෙනාටම iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකකින් අපි අද ඩිමර් සර්කිට් එකක් සම්බන්ධව තමයි කතා කරන්නේ. ඒ වගේම මම අද භාවිතා කරලා තියෙන SSR කියන මොඩියුල් එක solid state relay කියලා තමයි මේකට සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ. අපි ලේසියට SSR කියලාත් හඳුන්වනවා. බලමු මොකක්ද මේ device එක කියලා. මෙන්න බලන්න. මේ device එකට අපිට ලබා දීලා තියෙන මේ තියෙන 230 ආපු line එක neutral එක අපි කෙලින්ම සම්බන්ධ කරලා තියෙනවා bulb එකට. ඊට පස්සේ අපි මෙතනින් සම්බන්ධ කරලා තියෙනවා SSR එකට ලබා දීලා ඒකෙන් ලැබෙන output එක තමයි bulb එකට ලබා දීලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන වලට බලා ගන්න පුළුවන් මෙතන 470 kilo ohms කියලා ගහලා තිනවා. මේ අග්‍ර දෙක අතර ohms අගය අඩු වැඩි කරනකොට තමයි මේ bulb එකේ එළිය අඩු වැඩි උනේ. ඒකට මම භාවිතා කරලා තිනවා 500k variable preset එකක්. මේ preset එකේ මම අඩු වැඩි කරනවා. මෙන්න මේ විදිහට තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. මේ විදිහට සම්බන්ධ කරලා තියෙන එකේ preset එක 500k වලට තියලා තිනවා. ඒක අඩු වැඩි කරද්දී එළිය අඩු වැඩි වුණා. බලමු. මේක ඔයාලට භාවිතා කරන්න පුළුවන් දේවල් මොනවද කියලාත් අපි කතා කරොත් එහෙම ඔයාලට පුළුවන් මේ වගේ bulb එකක් නෙවෙයි විශේෂයෙන්ම ampere 40ක් තියෙනවා. මේ වගේ ampere 40කට calculate කරලා ඔයාලට මේක මේ භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ පොඩි එක බල්බ් එකක් භාවිතා කරනවා වගේ මේකක් ඕනේ නැහැ. මේ ampere 40ට වඩා අඩු ඒවත් තියෙනවා. ඒක නිසා ඒකත් ඔයාලා කල්පනා කරන්න. මොකද ampere ගාන අපි ගන්නේ සාමාන්‍යයෙන් මේ වගේ එකක් අපි භාවිතා කරනවා නම් 75යි මේකට ලෝඩ් කරන්නේ. 50ක් වගේ ලෝඩ් කරන්න පුළුවන් නම් වඩාත්ම හොඳයි. කියන්නේ ampere 40ක් මේ device එකට පුළුවන් නම් මේකෙන් ampere 20ක විතර output එකක් ගන්නවා නම් ගොඩාක් පැවැත්මක් තියෙනවා. ඒකත් මතක් කරන්න ඕන. ඒ වගේම තවත් දෙයක් මතක් කරන්න ඕන. මේ SSR මොඩියුල් එකකින් සම්පූර්ණයෙන්ම light එක මේ කියන්නේ dim කරා කියලා මේ පැත්තෙන් විදුලිය අනිවාර්යයෙන්ම ගමන් කිරීමක් සිද්ධ වෙනවා. කරන්ට් එක ඇල්ලුවොත් වදිනවා. සම්පූර්ණයෙන්ම ස්විච් ඔෆ් වීමක් සිද්ධ වෙන්නේ නැහැ කියලාත් මතක් කරන්න ඕන. ඔයාලට දැන් වලට පේනවා සරලම සර්කිට් එකක් තියෙන්නේ. මේ විදිහට ප්‍රීසෙට් එකක් දෙන්න විතරයි එළියට තියෙන්නේ. මේ ප්‍රීසෙට් එක දීපු ගමන් මේ පැත්තෙන් කන්ට්‍රෝලින් වෙනවා. ඊට පස්සේ වලට මේක භාවිතා කරන්න පුළුවන් හීටර් එකක රස්නය අඩු වැඩි කරන්න. හීටර් එකක් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපි හිතන්නකෝ ඔයාලට මේ හීටර් එකක උෂ්ණත්වය පාලනය කරන්න ඕන. ඒකෙදි වලට පුළුවන් මේ වගේ මේක භාවිතා කරලා මේ දැන් හීටර් එක දාලි කරලා හීටර් එකේ උෂ්ණත්වය මනිනවා 50ක් තියෙන්න ඕන කියලා. සංසක 50කට එනකොට මේ ප්‍රීසෙට් එක අඩු වෙන්න ඔයාලා සර්කිට් එකක් නිර්මාණය කරන්න ඕනේ. ඒ කියන්නේ මේකේ ප්‍රීසෙට් අගය වැඩි වෙන්න ඕන. වැඩි වෙන්න මේකේ එළිය අඩු වෙනවා. ඒ වගේ ඔයාලට නිර්මාණය කරන්න පුළුවන් කියලා තමයි මට කියලා දෙන්න උවමනා කරේ. මෙතන 470 kilo ohms කියලා තමයි ගහලා තියෙන්නේ. ඒ අගය අඩු වැඩි කරද්දි තමයි මේකේ එළිය අඩු වැඩි වුනේ. ඒකේ එළිය අඩු වැඩි වුණා කියන්නේ මේ දෙක හරහා ගමන් කරන ධාරාව තමයි වෙනස් වුනේ. මං හිතන්නේ ඔයාලට අද පැහැදිලි වෙන්න ඕන. ඔයාලා මේක නිර්මාණාත්මක දේවල් කරද්දී භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕන මේක රත් වෙනවා. ඒක නිසා ඔයාලා මේ පිටිපස්සට ඇලුමිනියම් හීට් සින්ක් එකක් භාවිතා කරන්න. උඩරිම ඇම්පියර් එක භාවිතා කරනවා නම් ඒ කියන්නේ අපි හිතමුකෝ දැන් මේක එක වොට් 100 බල්බ් එකක් විතරයි දාලා තියෙන්නේ කියලා. වොට් 100 බල්බ් එකක් දාලා මේකට මේ ඇම්පියර් 40ක් තියෙන නිසා මේක රත් වෙන්නේ නැහැ. මේකට වොට් 500ක විතර බල්බ් එකක් දැම්මොත් විතරක් මේකට හීට් සින්ක් එකක් භාවිතා කරන්න ඔයාලා මතක තියාගන්න. ඒ කියන්නේ මේක ගහලා තියෙන ampere එක උඩරිම ගත්තොත් උඩරිමේට යනකොට මේක රත් වෙනවා. ඒකත් මතක තියාගන්න. තවත් ඔයාලට මේකෙන් කරන්න පුළුවන් මෝටර එකක ස්පීඩ් එක අඩු වැඩි කරන්නත් පුළුවන්. මෝටර එකක් කිව්වට පස්සේ විවිධාකාර මෝටර තියෙනවා. මේකට වඩාත්ම හොඳම මෝටර තමයි කමියුනිකේටර් එකක් එක්ක තියෙන බ්‍රෂ් මෝටර එකක්. බ්‍රෂ් මෝටර එක කියන්නේ බ්ලෙන්ඩර් වල තියෙන මෝටර තියෙන්නේ. ග්‍රයින්ඩර් ග්‍රිල් මැෂින් වල තියෙන ඒ වගේ මෝටර එකක ස්පීඩ් එක අඩු වැඩි කරන්න මේක සුදුසුයි කියලා ඔයාලට කියලා දෙන්න උවමනා කරලා තිබ්බා. ඒ වගේම මතක් කරන්න ඕන මේ SSR වර්ග දෙකක් ඔයාලා මට හම්බෙලා තියෙනවා. SSR වර්ග දෙකේ අනිත් වර්ගයට සම්බන්ධවත් අපි ඊළඟට කතා කරමු. මේ වර්ගය තමයි මෙන්න මේ විදිහට preset mark එකක් තියෙන වර්ගයේදී භාවිතා කරන්නේ dimmer circuit වලට dim කරන්න එහෙම නැත්නම් control කරන්න වගේ දේවල් වලට තමයි මෙන්න මේ preset mark එක ගහලා තියෙන SSR එක ඔයාලට බලා ගන්න පුළුවන්. අනිත් SSR එක ගැන අපි ඊට පස්සේ වීඩියෝ එකක් කරමු. මම හිතන්නේ ඔයාලා අද යමක් දැනගන්න ඇති. සරලවම කිව්වොත් එහෙම SSR මේ මොඩියුල් එක භාවිතා කරන්නේ මේ වගේ dimmer circuit වලට වගේම controlling වලට තමයි භාවිතා කරන්න කියලාත් මතක තියාගන්න ඕන. සුබ දවසක් හැම දිනාටම iTEC electronic සිංහල channel එක එකතු වෙලා හිටියට.